සම්බුත් ලද සෙනින්ගෙනෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගනිවා. මෙන්න අද ලැබෙන තව දෙනසම් පුවතක්. පවතින වෙන කාලකන තත්ත්වය හම්බේ උවද මාස දෙක හමාරක පමණ කාලයක් මණ්ඩලයට අයත් බලාකාරවලින් විදුලිය උත්පාදනය කළ හැකි බව ලංකා විදුලි බල මණ්ඩලයේ ජ්‍යෙෂ්ඨ විදුලි ඉංජිනේරු සංකමය පවසනවා. කෙසේ වෙතත් විදුලි බල මණ්ඩලයට අයත් ජල විදුලි බලාකාරවලින් ඊයේ උත්පාදනය කර තිබුණේ ගිගාවට් පැය 6.26ක් පමණයි. පවතින වෙන කාලකණයත් සමග විදුලි සැපයීමට දැඩි බාධා එළවී ඇති පසුබිමක ඊයේ දින වන විට විදුලි බල මණ්ඩලයට අයත් ජල විදුලි බලාකාරවලින් උත්පාදනය කර තිබුණේ ගිගාවට් පැය 6.26ක් පමණක් වන අතර එය ප්‍රතිශතයක් ලෙස සමස්ත නිෂ්පාදනයෙන් 12.7% ප්‍රමාණයක්. ඒ දින 51%කට වැඩි ප්‍රතිශතයකින් විදුලිය නිපදවා ඇත්තේ ගල්ලකුළු සහ තාප බලාකාරවලින්. මෙවැනි සම් පුවත්ලාද සෙනින් දැනගැනීම සඳහා ඔබගේ YouTube channel subscribe කර බෙල් අයකනය ක්‍රියාත්මක කරන්න.